ශ්‍රීදේවිට පොඩි ගැජමැටික් එකක් ගත්තා මම. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ අද මේ වීඩියෝ එක මං කරන්නේ 3:31ට. මොකද මට මේ ගැජමැටික් එක ශ්‍රීදේවිට දෙන්න උනේ නැහැ. ඉතින් දෙන්න වෙලාවක් හම්බුනේත් නැහැ. පාන්දර එන වැඩ ඉවර වෙන්න අපි වැඩ කරලා. ඉතින් පාන්දර 3:31ට තමයි අපි ශ්‍රීදේවිට මේ ගැජමැටික් එක දෙන්නේ. මේක මම දෙන්න කල්පනා කරේ මොකද ශ්‍රීදේවි හැමතිස්සෙම එක එක තැන්වල බඩු දැම්මට පස්සේ නැති කරගන්නවා. ගේ ඇතුලේ එක බඩුවක් තිබ්බම ඒ බඩුව ඒ තැන තියෙන්නේ නැහැ, අමතක වෙනවා. ඉතින් ඒ නිසා මම පොඩි ගැජමැටික් එකක් ඕඩර් කරා. ඊසි ලගෙන් පොඩි CCTV එකක්. අපි මේක ශ්‍රීදේවිට දීලා බලමු එයාගේ රියැක්ෂන් එක මොකද කියලා. එයා බලමු මේ ගැන දන්නවද කියලා. නෑ මුන් කෙල්ල මොනා හරි කුස්සියේ හදනවද කොහෙද? ඒ මොනවද කරන්නේ? තේ එකක් හදන. තේ හදන? මේ රෑ පාන්දර තුනමාරයි. නිදි නින්ද යන්නෙත් නෑ. ගයිස් පාන්දර තුනමාරට ඔන්න නින්ද යන්නේ නෑ කියලා තේ හදන එක්කෙනෙක්. මෙයාට පොඩි ගැජමැටික් එකක් ගෙනාවා. ඒක තමයි මොකද්ද? මෙයාට පොඩි ගැජමැටික් එකක් ගෙනාවා. අය දැන් කියන්නකෝ මේක මොකද්ද වෙන්නේ කියලා. දැන් මේකෙන් වෙන්නේ මුලින්ම කියන්නේ මම මේක අරගත්තේ පර්චේස් කරේ දරාස් 11 11 එකෙන්. හරිද? මේකෙන් වෙන දේ ඔයාලට දැන් දැනගන්න ඕනේ. ඔව්. එන්නකෝ එහෙනම් අපි ඔන්න ශ්‍රීදේවිට වෙන දේ ඔක්කොම කියලා දෙන්න. එන්නකෝ යන් කියලා දෙන්න. ඉතින් ඔන්න අපේ ශ්‍රීදේවිගේ බඩු නැති කරගන්න ප්‍රශ්න විසඳුමක් විදියට මම අරගෙන ආවේ EZVIZ ලගේ H7C dual camera එක. ඉතින් මේකේ පර්ෆෝමන්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ පොඩි ගානකට මේ වගේ පර්ෆෝමන්ස් ගොඩක් තියෙනවද කියලා ඔයාලා ඇහුවට පස්සෙත් ඔයාලා පුදුම වෙයි මේ වගේ පර්ෆෝමන්ස් කැමරා එකක් මෙච්චර අඩුවට කොහොමද ගන්න කියලා. ඉතින් මම ඔප්ෂන්ස් ටික පැහැදිලිව කියන් යන්නම්. මුලින්ම මම මෙන්න මේක මේ විදියට අන්බොක්ස් කරගන්නවා. මේ යාළුවනේ මේ විදියට මේ ආකාරයට අපි අන්බොක්ස් කරගමු. ඉතින් මෙන්න මේකට අපිට හම්බ වෙනවා මේ වගේ වයර් කෝඩ් එකක් හම්බ වෙනවා. ඒ වගේම නට්ස් ටිකක් හම්බ වෙනවා. මේක සෙටප් කරද්දි බිත්ති එක සෙටප් කරනවා නම් ඒ ආම් පන්න ඒ සේරම හම්බ වෙනවා. වෙනම ප්ලග් එකක් හම්බ වෙනවා. ඉතින් තව අපිට මෙනු එකක් තියෙනවා අපිට බලා ගන්න කරගන්න ඕන විදිය. ඉතින් ඔන්න මේක තමයි ගැජමැටික් එක යාළුවනේ. මේ කැමරා එක කොහොමද සෙටප් කරන්න කියලා මම දැන් කියන්නම්. ඔයා iPhone user කෙනෙක් නම් App Store එකෙන් මෙන්න මේ EZVIZ app එක ඩවුන්ලෝඩ් කරන්න. ඔයා Android user කෙනෙක් නම් ඔයාට පුළුවන් Play Store එකෙන් පුළුවන් EZVIZ app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා ලෝකෙ කොයි හිටියත් මෙන්න මේ කැමරා එක ඔයාට අවශ්‍ය තැනද සෙටප් කරොත් ඔයා ලෝකෙ කොයි හිටියත් ඔයාට රෑද දවල්ද උදේද කියලා වෙනසක් නැහැ. ඕනම වෙලාවක පුළුවන් ඔයාට තමන්ගේ ෆෝන් එකෙන් Wi-Fi connect කරලා කැමරා එක තියෙන තැනදී වෙන සිදුවීම් හැම දෙයක්ම බලා ගන්න. ඒ විතරක් නෙවෙයි, මේ රෑට වුණත් දවල්ට වුණත් දවල් තියෙන කලර් එකෙන්ම ඔයාට රෑටත් පුළුවන් ස්මාර්ට් කලර් විෂන් එකක් විදියට මේ කැමරා එකෙන් බලා ගන්න. ඒ විතරක් නෙවෙයි, මේක two way communication කරන්න පුළුවන් කැමරා එකක්. ඒ කියන්නේ ඔයා ෆෝන් එකෙන් Wi-Fi connect කරලා කැමරාවට කතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කැමරා එකෙන් අපිට පුළුවන් අපේ ෆෝන් එකට කතා කරන්න. ඉතින් ඒ වගේ ඔප්ෂන්ස් ගොඩක් තියෙන කැමරා එකක් තමයි මෙන්න මේ EZVIZ ලගේ H7C කියන කැමරා එක. ඒ විතරක් නෙවෙයි, මෙන්න මේ කැමරා එකෙන් 360 visual coverage එකක් කරගන්න පුළුවන් ඉතාමත් වටිනා කැමරා එකක්. ඉතින් ඔන්න අපේ සීදේවිගේ ප්‍රශ්නෙට විසඳුමක් විදියට මම අරගත්තේ EZVIZ ලගේ මෙන්න මේ ස්මාර්ට් කැමරා එක. අද ඉඳන් මම හිතනවා සීදේවි මේ නැති කරගන්න බඩු ටික මෙන්න මේ ඩිවයිස් එක හරහා මට ලේසියෙන්ම පහසුවෙන්ම හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාටත් මෙන්න මේ security system එක අවශ්‍ය නම් ඔන්න ඔයාට පුළුවන් EZVIZ ලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා එහෙම නැත්නම් දරාස් එකෙන් පුළුවන් ඔයාලට 11 11 ඩිස්කවුන්ට් වලට මෙන්න මේ EZVIZ ලගේ මෙන්න මේ කැමරා එක මිලදී ගන්න. එහෙනම් හැමෝටම ජය වේවා..